ඕකේ පොඩි ක්වික් වීඩියෝ එකක්. ඔයාලා ෆෝන් වලින් ඕන තරම් හෙලාකුරු එතකොට Gboard එක එහෙම යූස් කරලා Google board එක keyboard එක එහෙම යූස් කරලා සිංහල voice typing කරලා ඇති. සිංහල voice typing වලදී කරන්නේ දැන් අපි මෙහෙම type කරන එක වෙනුවට මෙහෙම කතා කරන එක type වෙනවා සිංහලෙන්. ඉතින් හරියම වැදගත් හරියම ලේසි ඒක මොන හරි ලොකු දෙයක් නෑ මේව කරන්න. ඉතින් මම අද කියලා දෙන්නේ කොහොමද desktop එකෙන් laptop එකෙන් desktop එකෙන් කොහොමද ඒක කරන්නේ කියලා ෆෝන් එකෙන් කරනවට වඩා. මුලින්ම ඔයාලගේ Google Chrome එක තමයි මේ Google Chrome එකෙන් කරන්න පුළුවන්. Google Chrome web browser එක open කරගෙන ඒකේ Gmail එකට log වෙන්න. Gmail එකට Google account එකට log වෙන්න. log වෙලා Google එකේ search කරන්න Google Docs. Google Docs එක ඊට පස්සේ Google Docs මෙතන click කරපුව ගමන් open වෙනවා Google Docs. Google Docs open වුණා ගමන් මෙන්න මේ විදිහට ඊට පස්සේ Google Docs open කරන්න. කරාට පස්සේ load වෙනකන් ඉන්න. හරි මෙහෙම සම්පූර්ණයෙන් load වුණාට පස්සේ යන්න tools වලට ගිය ගමන් voice typing තියෙනවා. voice typing යන්න ගිහිල්ලා මෙන්න මෙතන මෙහෙම පොඩි බාර් එකක් එනවා. මේකෙදි මෙන්න මෙහෙම මෙතන default එක වැටලා තියෙන English UK මේක පල්ලෙහාට scroll කරලා සිංහල දාන්න. සිංහල තමිල් ඕන එකක් තියෙනවා. සිංහල දැම්මා. මම දැන් සිංහල typing බලන්න ඕන නිසා ඊට පස්සේ මේක click කරන්න. ඊට පස්සේ ටිකක් වෙලා ගිය ගමන් ඔයා කියන දේ සිංහලෙන් ටයිප් වෙනවා. ඔයාලට පේනවා ඇති මේක හරිම ලේසි අතින් ටයිප් කරනවට වඩා මේ සිංහල voice typing. මේ විදිහට ඔයාලටත් පුළුවන් ලොකු ડોකියුමන්ට් එකක් වුණත් සිංහලෙන් ටයිප් කරන්න. ආයි මේ රතු බටන් එක ඔප්පු ගමන් ඒක නතර වෙනවා. දැන් බා පේනවා ඇති හරියම නිවැරදි විදිහට වැඩේ වෙනවා. වර්ධින්නේ නැහැ. අවශ්‍ය නම් පොඩි හරි වැරදීමක් වුණොත් ඔයාලට පුළුවන් මේක එඩිට් කරගන්න normal සිංහල විදිහට. ඊළඟට මේකට ටිකක් සාමාන්‍ය laptop mic එකක් පුළුවන්. හැබැයි පැහැදිලිව ඇහෙන්න ඕනේ. ඒ වගේම internet connection එකත් හොඳට තියෙන්න ඕනේ. එතකොට තමයි හොඳට process වෙන්නේ. Okay subscribe කරන්න, like කරන්න. Thank you very much. අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.